අලුත්ම වාහන තොගයක් දැන් ඇවිල්ලා තියෙනවා අපිට. අවුරුදු 3ක් දක්වා වගකීමක් ලබා දෙනවා. වාහන ආනයනය කරන්නේ Toyota මව් සමාගමේ අනුබද්ධ ආයතනයකින්. ඔක්ෂන් ග්‍රේඩ් එක 4.5 වලට වඩා ඉහළ අගයක් ගන්නා වාහනයක්. මේ තමයි Toyota Lanka ආයතනය Toyota ශුව සන්නාමය යටතේ ලංකාවට අලුතින්ම ගෙන ලද රීකන්ඩිෂන් වාහන පෙළ. මොකද්ද මේ ෂුවර් කියන්නේ? ෂුවර් කිව්වහම ඔබට හැඟෙන්නේ මොකද්ද? හොරු බොරු නැති විශ්වාසවන්ත බවක්. අන්න ඒ වගේ තමයි Toyota Lanka ආයතනයත් රීකන්ඩිෂන් වාහනයක් වෙළඳපොළට හඳුන්වා දෙනකොට විශ්වාසවන්තයෙන් වගකීමක් සහිතව අපි වෙළඳපොළට හඳුන්වා දෙන්නේ මේ කියන ෂුවර් වෙළඳ සන්නාමය යටතේ. ඔබටත් බලා ගන්න පුළුවන් අපි ගෙන ආපු වාහන අලුත්ම වාහන තොගයක් දැන් ඇවිල්ලා තියෙනවා අපිට. Toyota Yaris තියෙනවා, Toyota PCX එක තියෙනවා, Toyota Passo තියෙනවා. ඒ විතරක් නෙමෙයි අපේ වාහන රේන්ජ් එක යටතේ Toyota Axio, Roomy, Voxy, Harrier ඒ වගේ ජපානයේ ඩොමෙස්ටික් වෙහිකල් කැටගරි යටතේ තියෙන ඕනෑම ඩොමෙස්ටික් වෙහිකල් එකක් ඔබට අපෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔබ එන්න ටොයෝටා ලංකා ෂෝරූම් එකට ඇවිත් ඔබ කැමති වාහනයක් තෝරා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම දැනට ජපානයේ පවතින රීකන්ඩිෂන් වාහන වලින් ඔබ කැමති වාහනයක් තෝරාගෙන ටොයෝටා ෂුවර් එක හරහා ඔබට ගෙන්නා ගැනීමේ හැකියාවක් තියෙනවා. මොකද්ද මේ ටොයෝටා රීකන්ඩිෂන් වාහනයක සහ අනිකුත් රීකන්ඩිෂන් වාහනයක තියෙන වෙනස? විශේෂයෙන් අපි කියන්න ඕනේ අපි මේ වාහන ආනයනය කරන්නේ ටොයෝටා මව් සමාගමේ අනුබද්ධ ආයතනයකින්. ඒ වගේම අපි මේ ගේන සෑම වාහනයක්ම ජපානයේදී විශේෂ තත්ත්ව පරීක්ෂණයට ලක් කරලා තමයි අපි ගේන්නේ. ඒ වගේම අපි මිලදී ගන්නකොට ඒ වාහනේ කන්ඩිෂන් ග්‍රේඩ් එක උසස්ම තත්ත්වයේ තියෙන වාහනයක් තමයි අපි මිලදී ගන්න ලබන්නේ. උදාහරණයක් ගත්තොත් ඔක්ෂන් ග්‍රේඩ් එක 4.5 වලට වඩා ඉහළ අගයක් ගන්නා වාහනයක්. ඒ වගේම එසේ ගෙන්වනු ලබන වාහනයක් අපි නැවත වතාවක් ලංකාවේදීත් විශේෂ පරීක්ෂණයකට ලක් කරලා තමයි වෙළඳ පොළට හඳුන්වා දෙන්නේ. ෂුවර් යටතේ ආනයනය කරන ලබන රීකන්ඩිෂන් වාහනවලට අපි නිෂ්පාදන වර්ෂයේ සිට අවුරුදු 3ක් දක්වා වගකීමක් ලබා දෙනවා. 2025 වර්ෂයේ වාහනයකට අවුරුදු 3ක වගකීමකුත් 2023 වාහනයකට වාහනය අලෙවි කර දවසේ සිට අවුරුදු 2ක් දක්වා වගකීමක් අපි ලබා දෙනවා. ඒ වගේම තමයි වාහනයක් අලෙවියෙන් පසු නිෂ්පාදකයා විසින් හඳුනා ගනු ලබන සෑම නිෂ්පාදන දෝෂයක් මත අදාළ මව් සමාගම විසින් ලබා දෙන රීකෝල් සපෝට් සර්විස් වොරන්ටි එක ටොයෝටා ෂුවර් එකෙන් ලබා ගන්නා සෑම වාහනයකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මතක තබා ගන්න එවැනි සේවාවක් ලබා ගැනීමට හැකිවන්නේ ටොයෝටා ෂුවර් එකෙන් ගන්න වාහන සඳහා පමණයි. ඒ වගේම ඔබ මිලදී ගන්නා සෑම වාහනයක් වෙනුවෙන් ටොයෝටා ලංකා ආයතනයෙන් ලබා දෙන නොමිලේ සේවා වාර දෙකකුත් ඊට අමතරව ඒ වාහනේ ලියාපදිංචි කටයුතුත් නොමිලේ කර දීමට අපි සූදානම්. එහෙනම් ස්වාභාවික ආපදා සහ රිය අනතුරට ලක් නොවෙච්ච ජෙනුවින් මයිලේජ් එකක් සහිත ජෙනුවින් වාහනයක් ලබා ගන්න ඔබට උවමනා නම් එන්න ටොයෝටා ෂුවර් එකට අපි සූදානම් ෂුවර් වෙහිකල් එකක් ඔබට ලබා දෙන්න..